මන් හැමෝටම. ඔබ අහලා ඇති බොහෝ දේවල් මාස්ටර් කරන්න පැය 10,000ක් යනවා වගේ කතා. ඒක ඇත්ත වෙන්න පුළුවන්. හැබැයි අලුත් දෙයක් ඉගෙන ගන්න ඒක ප්‍රායෝගිකව කරන්න අපිට පැය 10,000ක්ම ඕනේ නැහැ. විද්‍යාත්මක පර්යේෂණ වලට අනුව අපිට පුළුවන් නිවැරදි උපක්‍රම පාවිච්චි කළොත් පැය 20ත් 24ත් අතර කාලයකදී ඕනෑම දෙයක් සාර්ථකව ඉගෙන ගන්න. අද අපි කතා කරන්නේ ඔබේ මොලේ වේගය දසගුණයකින් වැඩි කරන ඒ රහස් ක්‍රමවේදය ගැන. අපි මෙතනදී මුලින්ම කතා කරනවා ඩීකන්ස්ට්‍රක්ෂන් නැත්නම් ව්‍යුහගත කිරීම ගැන. මම මේ පිළිබඳව අපි කලින් කතා කරපු විභාගවලට ඔබ ලෑස්ති වෙන්නේ කොහොමද කියන වීඩියෝ එකෙත් කතා කරලා තියෙනවා. මම ඒකේ කාඩ් එකක් දාන්නම්. ඉතින් මෙතනදිත් ඔබ කරන්නේ ඒකට සමාන දෙයක්. පළවෙනි පියවර තමයි ඔබ ඉගෙන ගන්න යන දේ කුඩා කොටස් වලට කඩා ගන්න. ඒකට අපි කියනවා ඩීකන්ස්ට්‍රක්ෂන් කියලා. උදාහරණයක් විදිහට ඔබ ගිටාර් එකක් ගහන්න ඉගෙන ගන්නවා කියලා කියමු. මුලින්ම ඒකේ තියෙන වැදගත්ම කොටස් 4-5 ඔබ මේ ඩීකන්ස්ට්‍රක්ෂන්ස් වලින් පස්සේ තෝරගන්න ඕනේ. මෙතනද අපි පාවිච්චි කරන්නේ මේ පෙරිටෝ ප්‍රින්සිපල් කියන එක. එහෙම නැත්නම් 80-20 රූල් එක. සරලවම කිව්වොත් ඕනෑම විෂයක තියෙන වැදගත්ම 120 ඔබ ඉගෙන ගත්තොත් ඔබට ඒකෙන් ලැබෙන ප්‍රතිඵල වලින් 80%ක්ම ලබා ගන්න පුළුවන්. මුලින්ම ඒ වැදගත්ම 120 මොකක්ද කියලා හඳුනගන්න එක තමයි වඩාත්ම වැදගත් දේ. ඉන් පස්සේ අපි කතා කරනවා මේ ෆෙයින්මන් ක්‍රමය නැත්නම් ෆෙයින්මන් ටෙක්නික් එක ගන්න. ලෝක ප්‍රකට භෞතික විද්‍යාඥයෙක් වෙච්ච රිචඩ් ෆෙයින්මන් හඳුන්වා දුන්න මේ ක්‍රමය තමයි ලෝකේ වේගවත්ම ඉගෙනීමේ ක්‍රමය. ඒකෙදිත් අපි කරන්නේ කලින් මම වීඩියෝ එකක කතා කළා වගේම ඔබ ඉගෙන ගත්ත දේ අවුරුදු 5ක නැත්නම් අවුරුදු 10ක කුඩා දරුවෙකුට කියලා දෙනවයි කියලා හිතාගන්න. එතනදී ඔබ ඒක හොඳින් අවබෝධ කරගන්න ඕනේ. ඒකම ඔබ බොහොම සරල වචන අර ටෙක්නිකල් ජාගන්ස් නැතුව සරල වචන පාවිච්චි කරලා කුඩා දරුවෙකුට පැහැදිලි කරනවා වගේ මේ දේ පැහැදිලි කරන්න උත්සාහ කරන්න. ඒ විදිහට ඔබට පැහැදිලි කරන්න බැරි තැන් තමයි ඔබ තව දුරටත් ඉගෙන ගත යුතු තැන්. මොකද ඔබේ මොලේ මේ දේවල් හරියට අවබෝධ කරගෙන නැහැ. ඉතින් Journal of Educational Psychology පෙන්වා දෙන විදිහට ඉගෙනීම සහ ඉගෙනීම මගින් මතකය 90%කින් තහවුරු වෙනවා. තුන්වෙනියට අපි කතා කරනවා deep work සහ deliberate practice. පැය 24ක් ඇතුළත ඉගෙන ගන්න නම් ඔබට මල්ටි ටාස්කින් කරන්න බෑ. ඒ කියන්නේ දුරකථනයක් තියාගෙන සෝෂල් මීඩියා දාගෙන ඒකේ එක ටෝන්ස් එද්දී ඔබට මේ දේ කරන්න බෑ. ඒක නිසා දුරකථනය සෝෂල් මීඩියා ඒ දේවල් සියල්ල අහකට දාලා විනාඩි 60ත් 90ත් අතර කාලයක් එක දිගට එක දෙයක නිරත වෙන්න. මේකදී ඔබට අර විනාඩි 25 වගේ කෑලි වලට කඩාගෙන මැද පුංචි බ්‍රේක්ස් ගන්න පුළුවන්. නමුත් පුළුවන් තරම් try කරන්න deep work එකකට යන්න මේ විනාඩි 60 නැත්නම් පැයකමාරක් ඇතුළත. පරීක්ෂණ වලට අනුව අපේ මොළය අලුත් තොරතුරු ගබඩා කරන්න මයිලින් කියන පටක නිපදවන්නේ මෙන්න මේ වගේ දැඩි අවධානයක් සහිත පුහුණුවකදී. ඒක සඳහා තමයි අපි focus කරන්න ඕනේ. මේක deep working කරන්න ඕනේ. ඒකදී අපි මේ deliberate practice කළොත් විතරයි අපිට යම්කිසි දෙයක් ඊටාම හොඳින් අපේ මොළය ගබඩා කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි හතරවෙනියට කතා කරනවා මේ නිද්‍රාශීලී මතකය ගැන. පැය 24න් ඉගෙන ගන්නවා කිව්වහම අපිට නිින්ද අතාරින්න බෑනේ. මොකද අපි නිදා ගන්න කාලයත් මේ පැය 24 ඇතුළත තියෙනවා. ඉතින් මේ නිින්ද ඇතුළතත් අපි ඉගෙන ගන්න ඕනේ. මොළය ඔබ ඉගෙනගත්ත දේ long term memory එකට දාගන්නේ මේ නිදාගෙන ඉන්න වෙලාවට. ඉතින් නිින්දට යන්න කලින් අලුත් දෙයක් ඉගෙනගෙන හොඳ නිින්දක් ලැබීමෙන් පසුදා උදේ වෙද්දී ඔබේ මොළය ඒ දේ ස්වයංක්‍රීයවම ගබඩා කරගෙන අවසానයි. ඒ නිසා නිින්දට යන්න කලින් ඔබ ඒ දවසේ ඉගෙනගත්ත දේවල් නැවත නැවත පුනරාවර්ජනය කරන්න. නිින්ද කියන්නේ ඉගෙනීමේ ක්‍රියාවලියේ අවසාන software update එක. ඉතින් අදම අලුත් දෙයක් කරන්න අලුත් දෙයක් තෝරගන්න ඒකේ ඊටාම වැදගත් කොටස් තෝරගන්න කොටස් පුංචි කොටස් වලට කඩා ගත්තයින් පස්සේ
ඒකම ඒ ඉගෙන ගත්ත දේ සරලව තව කෙනෙක්ට කියලා දෙන්න අවධානයෙන් පුහුණු වෙන්න ඔබටත් පුළුවන් පැය 24කින් ලෝකයම මවිත කරන දෙයක් ඉගෙන ගන්න. ඉතින් මේ වීඩියෝ එක අලුත් දෙයක් ඉගෙන ගන්න උත්සාහ කරන ඔබේ යාළුවන්ට ඔබේ හිතවතුන්ට ෂෙයා කරන්න. ඒ වගේම දැනුම පිරි වීඩියෝ බලන්න අපේ channel එක subscribe කරන්න. ඔබේ comments අපිට ගොඩක් වැදගත්. like කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හමු. එතෙක් ඔබට ජය වේවා.